Okay, we are discussing this now. I should say if when I am doing this is belongs to 40 මේක මේ කරන්න පුළුවන් විනාඩි 40 එක දිගට. එතකොට දැන් අපිට ගොඩක් වෙලා ගියා මේ network එක නැති නිසා එහෙම වෙන එකක් නැහැ කියලා හිතනවා. ඒක off වුණොත් එහෙම මම link එකක් දානවා. ඒකෙන් join වෙන්න ඊට පස්සේ ආයි කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අලුත් link එකෙන් join වෙන්න. විනාඩි 40 ගියාට පස්සේ Google Classroom එක බලන්න. Okay, let's be, we are discussing in different point. Now we know that after getting now we what we did was when we are having earning before taxation, first of all we need to pay interest, then we can get the earnings before taxation, then we need to pay the taxes, then we can get the earnings of the taxation, then we need to pay dividends for especially for the preference shareholders, then we can get profit belongs to owning shareholders, then we can calculate earning per share. Earning per share can be calculated how earnings profit belongs to ordinary shareholders, which can divide by number of shares. This is what we did in the last class also. Then when we are, going to this, we can have an idea. Then according to the capital structure, our earning per share is going to change. Why? The thing is, let's say one option. Let's calculate two. Okay, let's calculate two scenarios. The scenario number one is that, let's say option number one, let's say our total capital requirement ₹100,000 lakh share. Okay, we are getting all of these by issuing ordinary shares. 100% we are issuing ordinary shares. That means no any debt. Let's assume that our tax rate is 10%. Tax rate එක 10% කියලා assume කරමු. එතකොට option number 1 එකේදී අපිට අවශ්‍යයි ordinary capital requirement එකෙන් ප්‍රාර්ථන අවශ්‍යතාවය රුපියල් ලක්ෂයයි. ඒ ප්‍රාර්ථන අවශ්‍යතාවයම අපි සම්පූර්ණ කරගන්නේ 100%ක් සාමාන්‍ය පිරිව සාමාන්‍ය කොටස් නිකුත් කරලා, ඒ කියන්නේ රුපියල් ලක්ෂයයිමයි සාමාන්‍ය කොටස් එන්නේ. පැහැදිලි? එතකොට අපි ගියොත් මේක හදාගෙන අපි හිතමු අපේ earning before interest and taxation අපි හිතමු 50,000 කියලා. මේ නිකන් let's just as if අපි උපකල්පනය කරමු. අපි එතකොට හදලා බලමු අපේ earning per share කොහොමද එන්නේ කියලා. එතකොට අමාත් එක්කම කරන් යන්න earning per share EBIT 50,000 50,000. අපි ගාව දැන් නැහැ. අපි ණය ගත්තේ නැහැ. ණය ගත්තේ නැත්නම් පොලි ගෙවන්න ඕනේ නැහැ. එතකොට earnings before taxation අපිට ගන්න පුළුවන් EBIT වලින්, අපි ඒක function එක මන් දාගන්න. EBIT වලින් අඩු කරන්න ඕනේ interest. මෙතන interest නැති නිසා earnings before interest and taxation සමාන වෙනවා earnings before taxation වලට. දැන් tax එක 10යි. එහෙනම් අපි මේකෙන් 100ට 10ක් ගන්න ඕනේ tax එකක්. එතකොට අපි 5000ක් අපි ගෙවන්න ඕනේ බදු විදියට. එතකොට අපිට ගන්න පුළුවන් earnings after tax. එතකොට earnings before tax minus taxation we can get 45,000. එතකොට මෙතන preference shares issue කිරීමක් සිද්ධ වෙලා නැහැ. එහෙනම් මෙතන preference shareholders ට අපි ගෙවන්න අවශ්‍ය නැහැ මේ ලාභාංශ preference shareholders ලා නැහැ සරලව. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් සරල උත්තරය. සරලව මේ උත්තරේ නේ කියන්නේ earnings after tax වලින් preference shareholders ලට ගෙවන dividend අඩු කරලා මේ preference shareholders ලට නෙමෙයි සාමාන්‍ය කොටස් හිමියන්ට අයිති කොටස් ලාභය. එතකොට අපි එතන හිතුවොත් එහෙම let's assume that per share value equals to rupees
10. කොටසක අගේ රුපියල් 10 නම් මෙතන කොටස් කීයක් තියෙනවද? කතා කරන ඔක්කොමලා අන්මියුට් කරලා තියෙන්නේ. මුළු ප්‍රාග්ධන අවශ්‍යතාවයේ ලක්ෂයයි. ලක්ෂය බෙදීම 10 එනම් 10000යි. ලක්ෂය බෙදීම 10 එහෙනම් සාමාන්‍ය කොටස් තියෙන්නේ කීයක්ද? ලක්ෂය බලමු. ලක්ෂය බෙදීම 10 සාමාන්‍ය කොටස් 10000. එහෙනම් අපිට දැන් earning per share හොයන්න පුළුවන්. කොහොමද? Profit belongs to ordinary shareholders 45000. 45000 divided by number of shares we are having 10000. අපිට 10000යි තියෙන්නේ. සාමාන්‍ය කොටස් හිමියන්ට අදාළ ලාභ කොටස කියල 10 රුපියල් 45000යි. කොටස් තියෙනවා 10ක්. එහෙනම් 4 × 7 = 50යි අපේ කොටසක ඉපයුම වෙන්නේ. හරි. එතකොට එහෙම. දැන් ඕකම අපි හිතමු. Let's assume that option number 2. මේ option number 1 නේ. Option number 2 වලදී අපි පොඩ්ඩක් ඕක වෙනස් කරලා බලමු. Let's say capital requirement 100,000. What we are going to do is from ordinary shares වලින් 50%. ඒ කියන්නේ ලක්ෂයෙන් ප්‍රාග්ධන අවශ්‍යතාවයෙන් 50%. ඒ කියන්නේ 50,000ක් අපි රැස් කරගන්නවා සාමාන්‍ය කොටස් නිකුත් කරලා 50%ක් අපි රැස් කරගන්නවා කොහොමද? ඩෙබ්ට් වලින් කියලා හිතමු. ණය ප්‍රාග්ධනයෙන් 50%ක් රැස් කරගන්නවා. එහෙනම් එතනත් 50,000යි. අපි හිතමු, උපකල්පනය කරමු ඉන්ට්‍රෙස්ට් එක 20%යි කියලා. ණය පොලිය 20%යි කියලා අපි උපකල්පනය කරමු. එහෙම වුණොත් එහෙම ණය පොලිය අවුරුද්දකට කීයක් එවන්න ඕනේ? 50,000යි ණය මොන කිරීම 20%. එතකොට අපි ගෙවන්න ඕනේ 10,000ක්. අපි ගෙවන්න ඕනේ. දැන් මේ ලින්ක් එක තව විනාඩි 10කින් අවුට් වෙනවා. මම අලුත් ලින්ක් එක දැම්මහම මේකෙන් ක්ලික් කරන්න. හරි. අපි එතකන් ඉවරයන් කම කරමු. 10,000යි. ඊට පස්සේ අපිට දැන් අලුත් දෙකේ ගන්න පුළුවන්. earning before interest and taxation 50,000යි. කලින් එකමයි කියලා ගමු අපි. interest එක කීයද? ණය ගන්නවා අපි කීයද? ණය ගන්නවා 50,000ක් option 2. option 2 ණය ගන්නවා 50,000ක්. 50,000න් 20%ක්, ඒ කියන්නේ රුපියල් 10,000ක් අපි ණය පොලී ගෙවිය යුතුයි. එහෙනම් අපිට ගන්න පුළුවන් earnings before taxation 50,000 minus interest 10,000. then taxation also going to change. tax rate එක 10%යි. එහෙනම් 40,000න් 10%ක් තමයි බලන්න ඕනේ. 4,000යි. then we can get earnings after taxation 40,000 minus 4,000 36,000. here also no preference shares. then profit belongs to ordinary shareholders. we can get 36,000. then number of shares how much here? මෙතන number of shares කීයද? 50%යි. 50,000යි සාමාන්‍ය කොටස් නිකුත් කරලා ගන්නෙ. ඉස්සෙල්ලා ලක්ෂයක් ගත්තා. දැන් 50,000යි සාමාන්‍ය කොටස් නිකුත් කරලා ගන්නෙ. එහෙනම් 50,000න් 10%ක් එන්න ඕනේ. එහෙනම් 50,000න් 10%ක් 50,000 බෙදීම 10. 10 කොටස්නේ. එහෙනම් 5,000යි සාමාන්‍ය කොටස් තියෙන්නේ. එහෙනම් දැන් මොකද කරන්නේ? 36,000ක් සාමාන්‍ය කොටස් හිමියන්ට අයිති. 36,000 අපි බෙදනවා සාමාන්‍ය කොටස් ගන්න 5,000යි. එතකොට එනවා 7 × 7 = 20ක්. හරි. අපි ඉතුරු ටික කතා කරමු ඊගාව ක්ලාස් රූම් එකෙන් ජොයින් වෙලා. දැම්ම ජොයින් වෙන ඉක්මනට මම දාන්නම්.